රෂ් එක ගුණ එක එන්න ගන්න. මහත්තයා බඩ බයිනවා බීලා බලන්නකෝ රුපියල් 100 නේ. එන්නකෝ බලන්න බඩ බයිනවනේ 100 නේ. දඹකොළ පටුන ඇවිල්ලා. බිස්නස් නම් කරන අරන් දියන්කෝ. ඔය මම ගණ්ඩකෝ බොණ්ඩකෝ ගෙඩිය දෙයක් බොණ්ඩ කමක් නෑ කමක් නෑ මං සල්ලි දෙන්න බොණ්ඩකෝ. ආ ආ ගෙඩි දෙක ගන්න බොණ්ඩකෝ මං සල්ලි දෙන්න. නෝනා එන්නකෝ ඉතින් බොණ්ඩකෝ කිව්වහම අහලා දැන් කෝටා ගේනවා. බිස්නස් එක යනවා නේ අර පැත්තට. ආ තල්ලකුරු තල් සීනි ඔක්කොම ගන්න. නේ කොට්ට කැලෙංගු. කොට්ට කැලෙංගු එක 250 ගන්න. හරි. කොනේ හරි නෝනා මැද තෝරලා ගන්න. මැද එක එහා පැත්ත එක ගන්න. මේ පැත්තෙනුත් ගන්න. මේ පැත්තෙනුත් ගන්න. ඔයාලට ලාභෙට දෙන්න. හරි ඔක මේ 100 දෙන්නේ නෝනා 150 ගානේ ගන්නකෝ. කමක් නෑ. 100 දෙනෙක් 150 ගානේ. කමක් නෑ නෝනා සල්ලි තියෙනවනේ නෝනාට. එහා පැත්තේ නෝනා අපේ තාත්තා මහජන මේ බැංකුවේනේ වැඩ කරන්නේ. හරි එහා පැත්ත එක ගන්න. එන්න සර් හොඳ තල් අකුරු දෙනවා වේලිච්ච. ෂෙයාර් එන්න ෂෙයාර් එන්න. මේ 100 නේ මහත්තයා ගන්නකෝ. මේ වේලිච්ච 100. ගන්න මහත්තයා 100යි 100යි. මේ මහත්තයා හොඳ සල්ලි තියෙන මහත්තයා මේ මහත්තයා. ඔව් හොඳ සල්ලි. කඩ. ඔව්. කඩ තියෙනවා. කඩ තියෙනවා මේ මහත්තයාගේ බඩ තියෙනවා. මෙයාට කඩ එයාට බඩ. දැන් ඕක බිව්ව බඩ පස්සේ ගන්නවා. ගෙඩි දෙකක් බොණ්ඩ අර ඒ මහත්තයා හලා ගන්නවා වගේ පොඩි එකා වගේ. ඈ දඹ පටුන එල්ල තල් බීලා ඒක හලාගත්තා පොඩි මහත්තයා වගේ. කලබලයක් නෑ මහත්තයා එමීට බොන්න. හදිස්සියක් නෑ. මේක සිස්ටම් ඇඟිල්ල දෙනවා මම පොඩ්ඩක්. චාලි සර් කියන වගේ හදිස්සි කරගන්න එපා. එමීට බොන්න. මේ ඇඟිල්ල මේ ඇඟිල්ල දාලා කුරංචි. මේ නෝනාට කපලා දෙනවද එක? කපන්න. කපන්න නෝනා බොන්න. ආ. නෝනාගේ ඇඟේ උෂ්ණ බහින්න බොන්න. ආ. රහයිද අම්මා හරි ගුණයි රස නෑ තිබුණත් ඒක නැතත් ඇවිල්ලා බලන්න. ආ ආ ඒ කවුද? ආ අර කපලා. මේත් කපලා. දැන් දෙකම. ආ දෙකම බොන්න. පොඩි එකාට බිස්නස් එක යන්නේ. මා අපඩන් එල්ල දැම්මා. තල් තියෙනවා තල් කුරුම්බ තියෙනවා මට වෙන්න. ආ නෝනා මහත්තයා එන්න එන්න තල් කුරුම්බ තියෙනවා රස එක ගුණ එක හොඳ එක තියෙනවා එන්න එන්න වණ්ඩ. එන්න එන්න තල් කුරුම්බ. රුපියල් 100යි. හොඳ එක රස එක ගුණ එක. තල් කුරුම්බ හොඳ එක රස එක ගුණ එක රුපියල් 100යි. බොන්න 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 බොන්න. බොන්න බොන්න. තල් කුරුම්බ බොන්න හොඳ එක රස එක ගුණ එක මේ මහත්තයා බොනවා නෝනත් එක්ක එකතු වෙලා. දැන් මහත්තයා වගේම දුව මහත් වෙනවා. බලන්න තල් කුරුම්බ. රස එක හොඳ එක ගුණ එක. තල් අකුරු තල් කුරුම්බ. ආ තල් අකුරු තල් කුරුම්බ තියෙනවා රස එක හොඳ එක ගුණ එක. මේ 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 තිත්ත නැද්ද නේ? නෑ නෑ තිත්ත නෑ. නෙල්ලි ජූස් තියෙනවා. මේ ගණ්ඩ ගණ්ඩ රස එක හොඳ එක ගුණ එක තියෙන්නේ රටේ ඉඳි යාපනයේ පැකට් කරපුවා. ගණ්ඩ අර හොඳ එක. සවුදි රටේ ඉඳ නෙමෙයි යාපනයේ පැකට් කරපු ඒවා හොඳේ. පීලුවට නෙමෙයි කිව්වේ. එකක් නිකන් මේ පැත්තේ නිකන් මේ පාට වගේ පාට වෙනස් ගම් පාට වගේ. එකක් ගෙනියන්න ඕනේද නෑ නේ? මේකේ එන්නේ. මේක. මේක. එන්න නෝනා එන්න දැන් රට මොනද? මේකත් මොනද? තල් කුරුම්බ බොන්න එන්න රසය හොඳ එක ගුණ එක. ඔය පැණි රසය කන්න එපා නෝනා හොඳ නෑ නේ ඒකට වයසත් එක්කනේ. තල් කුරුම්බ බොන්නකෝ. එන්න එන්න ගෙඩියක් බීලා යන්න ගෙඩියක්. පැණි රසය කන්න එපා චොපිය නම් මනං. ඒවා හොඳ නෑ ගුණ නෑ හොඳ නෑ නේ. මේ ගුණ කන්නකෝ. ඒක නිවෙන කෑම. ඒ බොන්න බලන්න කර. දේශීය දේ ලංකාවේ දේ. ශක්තිය. ආ. ඔයත් එකක් බොන්න. රස එක හොඳ එක ගුණ එක. ගැන හිතන්න එපා. නෝ. ආයි හම්බ වෙන්නේ මේ නෝනා රුපියල් 100 ගැන හිතේ ඉතින් ඉන්නවා මහත්තයා. බලන්නකෝ. ආ ඔව්. ඈ? ඔක කණ්ඩ. කුරුම්බ තමයි තියෙනව නෝනා ඔකේ. අයියෝ, තල් ඒ කුරුම්බ හොඳ ගුණයි. අපි ඇපල් කනවා. අපි රටින් අර වෂ ගාලා ඇපල් ගේනවා. එව්වම වගේ නෙමෙයි. ඔක අර ගුණයි මා නෝනා කලා බලන්න. කවදාවත් තල් කාලා නෑ. එයා කාලා බලන්න ඕනේ. කාලා බලන්න. මාස තියෙනවා අනිත් මාස ඔව්. නෑ. ඒ කෑල්ල තියෙනවා මේ තල් ගෙඩි. ආ ඔන්න ඔන්න අන්න තල් කනවා බලන්නකෝ අර. ඔන්න තල් කනවා. ලස්සනට කනවා අර. පොළ. මේ මෙතනින් හාරලා ගන්න. අන්න හාරලා ගන්න. චුට්ට තමයි තියෙනවා ඉතින් පොඩිනේ. තල් ඇටේ කියන්නේ චුට්ටක තියන්නේ නෝනා. ඔකේ. ගණන් ගන්න එපා කන්න. වතුර අපි බොන වතුර වීදුරු එකක් බොන්න මේ ගෙඩි 10 15 පිස්සක් කපන්න අන්න බලන්න නෝනා ගුණේ කොහොමද මේ මහත්තයා වර්ණනා කරන්නේ කියලා. හිතන්නකෝ චුට්ටක්. YouTube එකක් කරනවා වගේ. එහෙම තමයි. දෙයියනේ කියලා මේ මනුස්සයා කීයක් හරි හොයාගෙන ජීවත් වෙන්න අන්න බලන්න මහත්තයා සිතවිල්ල ඇති මහත්තයා. ඒකනේ. වඩ මහත්තයා ජාති ජාති හරියනවනේ මේ පොය දවසේ. ඈ..